අපි හැමෝම පැණි කොමඩු සලකන්නේ පිපාසය නිවන්න බොන සරල, ඉතා රසවත් පළතුරක් විදිහටයි. හැබැයි ඔබ දන්නවාද පැණි කොමඩු කියන්නේ ඔබේ සිරුරට අත්‍යවශ්‍ය පෝෂ්‍ය පදාර්ථ රැසක් පිරුණු සුපිරි ආහාරයක් කියලා. ඔබ දිනපතා පැණි කොමඩු කෑමට පුරුදු වුණොත් ඔබේ සිරුර ඇතුළාන්තයෙන්ම වෙනස් වෙන්න පටන් ගන්නවා. අද අපි බලමු විද්‍යාත්මකව තහවුරු වුණු ඒ පුදුම සහගත වාසි නවය මොනවද කියලා. සිරුරේ විජලනය වළක්වයි. හයිඩ්‍රේෂන්. අපිට දවසකට අවශ්‍ය වතුර ප්‍රමාණය බොන එක ගොඩක් වෙලාවට මගහැරෙනවා. පැණි කොමඩු වල 92ක්ම තියෙන්නේ වතුර. ඒ නිසා මේක ආහාරයට ගැනීමෙන් සිරුරේ තෙතමනය රකින්න පුළුවන්. ඒ වගේම මෙහි අඩංගු පොටෑසියම් වැනි ඉලෙක්ට්‍රොලයිට් නිසා සිරුරට වතුර උරා ගැනීමේ හැකියාවත් වැඩි වෙනවා. දෙවෙනි එක නිරෝගී හදවතක් සඳහා. පැණි කොමඩු වල රතු පැහැයට හේතු වන ලයිකොපීන් කියන ප්‍රතිඔක්සිකාරකය හෘද රෝග අවදානම අඩු කරන්න ලොකු උදව්වක් වෙනවා. ඒ වගේම රුධිර නාල නම්‍යශීලීව තබා ගන්නත් මේක උදව් වෙනවා. තුන්වෙනි එක ආහාර ජීර්ණය පහසු කරයි. පැණි කොමඩු වල ජලය සහ කෙඳි ෆයිබර් බහුලව තියෙනවා. මේ සංකලනය නිසා බඩවැල් වල ක්‍රියාකාරීත්වය ක්‍රමවත් වෙලා මලබද්ධය වගේ ගැටලු නැති කරලා ආහාර ජීර්ණ පද්ධතිය නිරෝගීව තියාගන්න පුළුවන්. හතර පැහැපත් සමක් සහ තරුණ පෙනුම. මිල අධික ක්‍රීම් වර්ග ගානවට වඩා ඔබේ සම ඇතුළතින් පෝෂණය කරන්න පැණි කොමඩු වලට පුළුවන්. මෙහි ඇති විටමින් C collagen නිෂ්පාදනය වැඩි කරන අතර විටමින් E සමේ තෙතමනය රකිනවා. පහ ව්‍යායාම වලින් පසු ඇතිවන මස්පිඬු වේදනාව අඩු කිරීම. ඔබ ව්‍යායාම කරන කෙනෙක් නම් ව්‍යායාමයෙන් පස්සේ ඇතිවන මස්පිඬු වේදනාව අඩු කරන්න පැණි කොමඩු වල තියෙන L-සිට්‍රුලින් කියන ඇමයිනෝ අම්ලය උදව් වෙනවා. ඒ හරහා රුධිර සංසරණය වැඩි කරලා ඉක්මනින් සුවය ලබා දෙනවා. හය අධික රුධිර පීඩනය පාලනය කිරීම. පැණි කොමඩු වල අඩංගු සිට්‍රුලින් රුධිර නාල සැහැල්ලු කරලා පළල් කරනවා. මේ නිසා රුධිර පීඩනය ස්වාභාවිකවම අඩු කරගන්න අවස්ථාව ලැබෙනවා. හත සිරුරේ දැවිල්ල සහ ඉදිමුම් ඉන්ෆ්ලමේෂන් අඩු කිරීම. දියවැඩියාව සහ හර්ද රෝග වගේ ලෙඩ රෝග රැසකට මුල සිරුරේ ඇතිවන ප්‍රදාහයන් ඉන්ෆ්ලමේෂනයි. පැණි කොමඩු වල තියෙන ප්‍රතිඔක්සිකාරක සිරුරේ ඇතිවන මේ නරක තත්ත්වයන් එක්ක සටන් කරනවා. අට ඇස් පෙනීම ශක්තිමත් කිරීම. වයසට යද්දි ඇතිවන ඇසේ සුද ඒම වගේ පෙනීමේ දුර්වලතා වළක්වන්න පැණි කොමඩු වල ඇතිව විටමින් C සහ බීටා කැරටින් උදව් වෙනවා. ඔබේ ඇස් දීප්තිමත්ව තියාගන්න මේක හොඳ පෝෂණයක්. නවය ප්‍රතිශක්තිකරණ පද්ධතිය බලගැන්වීම. එක් කොමඩු බීම කෝප්පයකින් ඔබේ දෛනික විටමින් C අවශ්‍යතාවයෙන් විශාල ප්‍රමාණයක් ලැබෙනවා. මේකෙන් සිරුරට ඇතුළු වන රෝගකාරක එක්ක සටන් කරන්න අවශ්‍ය සුදු රුධිරාණු නිෂ්පාදනය වැඩි කරනවා. ඉතින් පැණි කොමඩු කියන්නේ නිකම්ම පළතුරක් නෙවෙයි. ඔබේ සිරුර ලෙඩ රෝග වලින් ආරක්ෂා කරන පලිහක්. අදම ඔබේ ආහාර වේලට මේ රසවත් පළතුර එකතු කරගන්න. මේ වගේ වටිනා තොරතුරු තවත් දැනගන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා..